YaxaSRI YouTube channel එකෙන් අරන් එන Adobe Premiere Pro tutorial series එකේ 6 වෙනි episode එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවාද. පළවෙනි දේ තමයි මම videos දැනට 5ක් විතර කරලා තියෙනවා. ඉතින් මේ ටික සමහර videos දිගයි. ඉතින් මම මේ දේවල් කියලා දෙන්න හැමෝටම බින්දුවේ එහෙම නැත්නම් දන්නේ නැති කෙනෙක්ට මුලින් ඉඳලා මේක කොහොමද වැඩක් කරගන්න කියලා තමයි මම මේ videos ටික හදන්න බැලුවේ. කවුරු හරි දන්න කෙනෙක් එහෙම ඉන්නවනම් skip කරගෙන ඒවා බලන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ ඒකේ. ඉතින් මම ඔයගලන්ට කියනවා මම කලින් videos පහක් දාලා තියෙන playlist එකක් එක්ක Adobe Premiere Pro tutorials කියලා. ඉතින් ඒ ටික ඔයාලට බලන්න පුළුවන්. අනිවාර්යෙන් මේකේ basic දේවල් මොන වගේද කියලා. ඉතින් අද මම මොනවද වීඩියෝ එකෙන් ඔයගලන්ට ගෙනල්ලා හරියට අද අපි කොහොමද මේකට background music එකක් එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එකට background music එකක් add කරගන්නේ. එහෙම නැත්නම් මේ audio panel එකත් එක්ක කොහොමද මේ Adobe Premiere Pro වල වැඩ කරගන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතාව ඕනේ නැහැ. අපි යමු එහෙනම් Adobe Premiere Pro වලට. හරි වෙනද වගේම මම timeline එකට වීඩියෝ එකක් add කරගෙන තියෙන්නේ. ඉතින් මෙතන තියෙන මම GoPro එකෙන් ගත්ත පොඩි වීඩියෝ ක්ලිප් එකක් අපි ට්‍රිප් එකක් යද්දී ඉතින් මට outdoor වීඩියෝ එකක් ගන්න තිබ්බේ නැහැ මේකට සම්බලයක් විදිහට. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් කොහොමද මේකට background music එකක් දාගන්නේ? එහෙම නැත්නම් මේ audio panel එක කොහෙද තියෙන්නේ මේ Adobe Premiere Pro වල? Adobe Premiere Pro වල audio panel එක තියෙන්නේ මෙතන ඔයාලට බඩ ගන්න බම් panels කීපයක් දෙනවා. ඉතින් මම මේ එක panel එකකින් එකකට වීඩියෝ එක ගන්න දෙන්නම්. ඉතින් අද අපි කතා කරමු මේ audio panel එක ගැන. ඉතින් ඔයා ගිහිල්ලා audio panel එක click කරන්න. ඔයාලට බලා ගන්න බම් මෙන්න මේ විදිහට window එක ටිකක් change වුණා. ඉතින් timeline එක එහෙම තියෙනවා. ඒ වගේම අපේ live mode එක මේ විදිහටම තියෙනවා. මෙතනින් ආව අපේ audio panels කීපයක්. ඒ වගේම මෙතනින් ආව අපිට preset වගේ දේවල් audio එකට add කරගන්න පුළුවන් විදිහට preset panel එකක්. ඉතින් මම මේ ගැන කතා කරන ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න මෙතන audio clip FHD 0626 කියන මගේ වීඩියෝ එකේ audio clip එක. ඉතින් ඒකට අදාළ audio එක මෙන්න මේ විදිහට A1 එකට බලා ගන්න. A1 කියන්නේ මෙතන තියෙන A1. එහෙම නැත්නම් audio 1 layer එකේ තියෙන එක තමයි මේ තියෙන්නේ. ඉතින් audio මේ තියෙන්නේ සම්පූර්ණයෙන් මම දාලා දෙන audio වල clip එක විතරයි. නමුත් මෙතන audio track mix එකට කියන ගියාම අපිට දැනට දාලා තියෙන ඕන නැත්නම් open වෙලා තියෙන එහෙම නැත්නම් visible වෙලා තියෙන track ඔක්කොගෙම sound mix එක මෙතන අපිට overall බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගත්තාම මේ දිනේ audio 1 layer එකේ audio mix එක, මේ දිනේ audio 2 එකේ එක, මේ දිනේ audio 3 එකේ එක, මේ දිනේ master එක. ඉතින් මෙතන සම්පූර්ණයෙන්ම මේකෙදි master කියන එකට ඔක්කොම sync වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ master එක අඩු වැඩි කරොත් මෙතන අපි කොච්චර change කරලා තිබ්බත් master එක අඩු කරොත් මේ මෙතන තියෙන layers ඔක්කොගෙම ඒවා මෙතනින් අඩු වෙලා යනවා. වැඩි කරොත් වැඩි වෙනවා. ඉතින් ඒකින්ද මේ master කෙන එක ටික් එකක් වැටලා තියෙන්නේ. ඊළඟ දේ තමයි මෙතන nozzle එකක් තියෙනවා. ඉතින් මේ nozzle එකෙන් අපිට පුළුවන් left එකට sound එක කොච්චරක් ඕනද බලන්න. ඒ වගේම right එකට කොච්චරක් ඕනද බලන්න අපිට මෙතනින් adjust කරගන්න පුළුවන්. ඉතින් panel ඔක්කොම මේ වගේ knob එකක් හම්බෙලා දෙනවා අපිට මේවා adjust කරගන්න හෙට මෙහෙට. ඉතින් ඊළඟ දේ තමයි මෙතන තියෙනවා අපිට automation mode එකක්. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මේක off කරලා දාන්න පුළුවන්. ඒ වගේම read, let's touch, right කියලා option හතරක් බලා ගන්න පුළුවන් off mode එකත් එක පස්වෙනි mode එකක් විදියට. ඉතින් මේවත් ටිකක් advanced. නමුත් අපිට මේවා දැනටදී මෙතනදී පාවිච්චි කරන්න ඕනේ නැහැ කිසිම දෙයකට. මොකද අපි සාමාන්‍ය audio එකක් මෙතන high end විදියට මේවා කරන්න නැහැ. normal background music එකට තමයි control කරගන්න යන්නේ music එක. ඉතින් මේ හැම panel එකකට මේ අදාළ controls අපිට බලා ගන්න පුළුවන්. ඊළඟ දේ තමයි මේ දින audio panels ටික. ඉතින් මම මේක පොඩ්ඩක් පල්ලෙහාට කරන්න මේ විදියට වලට පේන විදියට කරගත්ත ඊපස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් dB කියලා එකක් තියෙනවා මෙතන. dB කියන්නේ decibels. ඉතින් decibel ගාන මෙතනදී මේ ඔක්කොම බිඳුවට equal වෙලා තියෙන්නේ. මේ තියෙන minus side එක මේ තියෙන plus side එක. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ clip එකේ sound track එකට අදාළ වර්ධි අඩු වැඩි කරගන්න. මෙතනදී පුළුවන් තියෙන sound එක ඔයාලට මදි වගේ කියලා හිතෙනවා නම් මෙතනදී මේ විදිහට වැඩි කරලා දාන්න. ඉතින් මේක ඕනකට වඩා වැඩි කරන්න එපා. එතකොට පොඩක් noise ගතිය වැඩි වීඩියෝ එක නම් එහෙම ගොඩක් noise ගතිය තමයි වැඩිපුර ඇහෙන්න ගන්න. මොකද අපි treble වගේ දේවල් ඇහෙන්නේ නැති වෙනවා. මේ විදිහට අපිට හැම එකක් පුළුවන් මෙතන master එක වැඩි වෙලා තියෙන්නේ ඔටෝම. හරි මේ විදිහට audio එක ඔයාලට අඩු වැඩි කරගන්න පුළුවන්. මම මෙතන play කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට audio එක උඩ පල්ලෙහා යනවා panels වලින්. ඔයා දකින්න ඇති මෙන්න මෙතනත් audio උඩට ගියා. මේ තියෙන general volume mix එකේ එහෙම නැත්නම් සම්පූර්ණයෙන් master panel එක තමයි අපිට මෙතන side එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් මෙතන වගේ ට්‍රැක් දෙක තුනක් දාලා දෙනවා. මේ පැනල්ස් ඔක්කොම උඩ පල්ලෙ යනවා බලා ගන්න පුළුවන්. මම තව ටිකකින් ඒ ටික කරලා පෙන්නන්නම්. ඉතින් මේ දින අපි අඩු වැඩි කරන ඩෙසිබල්ස් ගන්නවා. මට පේන්නේ නැති මම මෙතන ස්කෝර් එක එහෙම කරද්දි එහෙම නැත්නම් මේ පැරාමීටර්ස් එහෙම කරද්දි මේ නොසල් එක උඩ පල්ලෙ යනවා. ඒ වගේ මෙතන ඩෙසිබල් ගන්නත් අඩු වැඩි වෙනවා. ඉතින් මෙතන තියෙන ඔඩියෝ 1 ලේ එක ඔයාලට පුළුවන් මෙතනට ඕන නම් කැමති නමක් දෙන්න. මේ තියෙන ඔඩියෝ 2 එක ඔඩියෝ 3 එක ඒ වගේ කැමති නම් දෙන්න පුළුවන් ඔයාලට ඔඩියෝ පැනල්ස් වලට. ඉතින් ඔඩියෝ පැනල්ස් වල කතා කරන දේ ටික ඊළඟට එමුවම අපි essential sound කියන පැනල් එකට මේ පැනල් එකේ මොකද්ද වෙන්නේ? මේ පැනල් එකේ වෙන්නේ අපිට sound වල preset add කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ඔයගොල්ලන්ට preset add කරන විදිහ මොනක්වත් ලොකුට කියලා දෙන්නේ නැහැ. මොකද අපි background music එක කොහොමද adjust කරගන්න කියලා යන්නේ. මෙතන තියෙන දේවල් ඔයාලට add කරගන්න ඕනෙම නම් පොඩ්ඩක් ඔයාගේ කනට සද්ද පුරුදු වෙන විදිහට මේව add කරගන්න වෙනවා. මොකද අපි හැමෝම කැමති එක ටෝන් එකකට නෙමෙයි. එක්කෙනාගේ අහන විදි වෙනස්. ඉතින් මෙතන තියෙන in a large room, in a small room, make close up, make distance මේ වගේ එක එක දේවල් තියෙනවා. ඉතින් මේ එක එක හරියට sound එකට add කරන preset වගේ මේ දේවල් ඔයාලට ගෙදර ඉන්න ගමන් නිකන් add කරලා බලන්න පුළුවන් preset. හැබැයි මේ දෙක තුනක් එකපාර add කරන්න බෑ. ඒ වගේම add කරලා ඔයාලට add කරාට පස්සේ දෙක තුනක sounds එකපාරට ගන්න බෑ. එකෙන් එක add කරලා එකක් හරියන්නේ නැත්නම් අනිත් එක undo කරලා තමයි අනිත් එක මේකට add කරන්න ඕනේ. ඉතින් ඒ ටිකම අපිට quick access වලින් මෙතන දීලා තියෙන මෙතන තියෙන advanced settings ඔයාලට දාන්න පුළුවන් වෙන විදියට. ඉතින් මේ ගැන මම ඉස්සරහට කතා කරන්නම්. දැනටම ලොකු දෙයක් ඕනේ නෑ මේ ගැන. ඉතින් මේ preset ඔයාලට දාන්න පුළුවන් අයින් කරන්න පුළුවන්. මේ පැනල් එක ගන්න ලොකු දෙයක් නැහැ. PM මේ timeline එකේ කොහොමද වැඩේ කරන්න කියලා බලන්න ටක් ගාලා time panel එකේ කරන්න කලින් මම මේක expand කරගෙන හැමදාම කියනවා වගේ මොකද වැඩක් කරන්න ගොඩක්ම ලේසි Adobe Premiere Pro වල track එක expand කරගත්තාට පස්සේ හරි මෙන්න මේ විදිහට හදාගත්තාට පස්සේ මගේ sound එක මේ විදිහට යනවා වගේ කෝච් එක යන සවුන්ඩ් එක තමයි දින්නේ අපේ සෙට් එකක් රිප් එකක් කරන එකක්. ඉතින් මෙතනදී මට ඕනේ මේ සවුන්ඩ් එක තියෙනත් එක්කම තව බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ලස්සනට දාගන්න. ඉතින් මට කෝච් සද්දෙත් ඕනේ. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකකුත් ඕනේ. ඉතින් මම මෙතනින් ඩවුන්ලෝඩ් කරගත්තා Paradise කියන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඕන තරම් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. YouTube එකේ ඕන තරම් NCS ලගේ එහෙම තියෙනවා. ඉතින් මේ සවුන්ඩ් එක මම කියන කොහොමද ඒක පොඩ්ඩක් පාවිච්චි කරන්න කියලා මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මම මේ මගේ ඔරිජිනල් ට්‍රැක් එක මේ තියෙන්නේ මම මේක මියුට් කරගන්නම් පොඩ්ඩක් බලමු මේක පටන් ගන්න කොහොමද කියලා මට මෙන්න මේ හරිය විදිහට ඉඳලා සවුන්ඩ් එක දාන්න හිතුණා මම පොඩ්ඩක් පස්සට ඇවිල්ලා මේක සවුන්ඩ් එක මේ විදිහට කපා ගන්න. හරි වෙන්නේ මගේ වීඩියෝ එකේ Paradise එකේ වීඩියෝ එකක් ගැටලා තියෙනවා. ඉතින් මට මේක අයින් කරන්න ඕනේ. මම මෙන්න මේක අන්ලින්ක් කරලා මම මේක ඩිලීට් කරලා සම්පූර්ණයෙන්. මම මෙතන අයිනට අරගෙන මම මේක අන්ලින්ක් කරගන්න. අන්ලින්ක් කරගත්තට පස්සේ ඔයාලා බලගන්න මෙන්න මේ Paradise කියන logo එක විතරක් මම ඩිලීට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් දැන් අපේ වැඩේ හරි. මම දාලා තියෙන්නේ. දැන් අපි බලමු ප්ලේ කරලා. මේ සවුන්ඩ් එක එකටම. ඉතින් අර දෙන්නදී පොඩ්ඩක් මේක හදන්න ඕනේ. ඉතින් අපිට මෙතනදී කරන්න පුළුවන් මේකෙදි මම කෝච් සද්ද පොඩ්ඩ අඩු කරලා මට ඕනේ මෙතනදී බෑග්ග්‍රවුන්ඩ් මියුසික් පොඩ්ඩ වැඩි කරගන්න. ඉතින් මම මෙතනදී මෙන්න මේ සවුන්ඩ් ලේයර් එක පොඩ්ඩ අඩු කරගන්න මෙන්න මේ විදිහට ඩෙසිබල් 7ක් විතර ප්‍රමාණයක් අඩු කරගන්නවා. අඩේක කනේ සද්දයට අනුව අඩු කරගන්න පුළුවන්. ආයෙත් අපි රීප්ලේ එකක් දාලා බලමු.
ඩෙසිබල් එක මට චුට්ටක් මදි වගේ. මෙතෙන් මට අඩු වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මට පුළුවන් මෙතෙන් අඩු වැඩි කරන්නේ නැතුව මේ ට්‍රැක් එක A1 එක ඉතින් මෙතෙන් අඩු කරන්න පුළුවන්. මෙන්න මේ විදියට. තවත් අඩු කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාගන්නේ. මේ වීඩියෝ එක කරන අනිත් දේවල් ගැන මම කතා කරන්නේ නැහැ. මොකද මම වීඩියෝ එක කලින් කරන විදිය ගැන ඔයගලන්ට කියලා දුන්නා. ඉතින් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් අනවශ්‍ය කොටස් මේ විදිහට අයින් කරගන්න වීඩියෝ එකට අවශ්‍ය නැහැ කියලා හිතන. ඉතින් මේ විදිහට අපිට දාගත්තාට පස්සේ වීඩියෝ එකේ ඔයාලට පුළුවන් සවුන්ඩ් බැලන්ස් කරන්න. මම මෙතනදී වොකල්ස් එහෙම නැත්නම් කතා කරන වීඩියෝ දෙයක් නෙමෙයි දෙන්නේ. vlog එකේ එහෙම නැත්නම් ට්‍රිප් වීඩියෝ එකකට දාන background music එකක් දාලා වෙන්නේ. ඉතින් vocals වගේ දෙයකට මේක පාවිච්චි කරන්න බලාපොරොත්තු තියෙනවනේ. ඔයාලට පුළුවන් මෙතනදී මේක පාවිච්චි කරන්න vocals සද්දය අහ ඊට ගොඩක් පල්ලෙහෙන් වගේ second layer එකේ sound එක එහෙම නැත්නම් වගේ background music එකේ sound එක ගොඩක් අඩුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. මොකද අපිට vocals තමයි වැදගත් දේ. නමුත් background music එක 120ක් 30ක වගේ ප්‍රතිශතයකින් තිබ්බම හොඳටම ප්‍රමාණවත්. ඒක අපිට ඇහෙන නොහැන ගානකට තිබ්බම ඇති. මොකද අපේ vocals එක තමයි mainly අපි focus කරන්නේ වීඩියෝ එකෙන්. මේ විදිහට background music එකක් දාගන්න මෙන්න මේ panel එකෙන් මෙතනින් අඩු කරගන්න එක ගොඩක්ම ලේසි. අපිට මෙතනින් pen එක වගේ දේවල් පාවිච්චි කරනවට වඩා. නමුත් ඔයා හිතන්න මට මෙන්න මේ විදිහකට ඕනේ කියලා. මට මේ ගුහාවෙන් ඇතුළට යනකොට සද්ද අඩු වෙලා මට ගුහාවෙන් එළියට එනකොට සද්ද වැඩි වෙන්න ඕනේ කියලා හිතන්න. ඉතින් මම මෙන්න මේ හරියදී සද්ද අඩු කරගන්නම්. ඔයාලට පුළුවන් pen tool එක P වලින් keyboard එක select කරලා මේ දින අපේ sound panel එක. ඉතින් මම මේක තව ලොකු කරගෙන ඉන්න මෙන්න මේ විදිහට පල්ලටත් දැන් මේක ලොක් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මෙන්න මේ හරියෙන් අපි දාගන්න dot එකක්. ඒක මෙන්න මේ හරියෙන් dot එකක් දාගෙන මම බලන්න කොයි හරියෙන්ද ඉවර වෙන්නේ කියලා. මට මෙන්න මේ හරියෙන් මේක ඉවර වෙන්න ඕනේ. මම මෙතන තව ඩොට් දෙකක් දාගෙන ඔයාලට කැමති විදිහට මේව අඩු වැඩි කරගන්න පුළුවන්. මෙන්න විදිහට මම මාක් කරලා දින ඩොට් එක මෙන්න මේ විදිහට පල්ලෙහාට අදිනවා. බලන්න දැන් මොකද සවුන්ඩ් එකට වෙන්නේ කියලා. ඔයාලට තේරෙනවද සවුන්ඩ් එක පල්ලෙහාටම ගිහලා ආයෙ ගුහාවෙන් එළියට එන කොටසදී සවුන්ඩ් එක වැඩි වුණා. මේ විදිහට ඔයාලට අවශ්‍ය පරිදි සවුන්ඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයා මෙතන රයිට් ක්ලික් කරලා ඔයාලට බලන්න පුළුවන් add tracks කියලා දෙයක් තියෙනවා. ඒ වගේම delete track කියලා ඔප්ෂන් එකක් තියෙනවා. add track එකේ බෝඩ් පස්සේ ඔයාලට audio layers එක මෙතන නමක් දාගෙන add කරගන්න පුළුවන්. audio layers උත් එහෙමයි. ඒ වගේම video layers උත් එහෙමයි. ඇතිතරමක් ඔයාලට ආගේ ඔඩියෝස් තියෙන ගාන අනුව ඔඩියෝ ට්‍රැක්ස් මෙතන ඕන තරම් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි සරල බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් අපේ ඔඩියෝ එකට එහෙම අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු කොහොමද මේ ග්‍රැෆික් පැනල් එකේ ඇතුලේ වැඩ කරගන්න කියලා. ඉතින් මේ විදිහට අපිට වීඩියෝ ක්ලිප් එකේ සාම්පල් එක බලා ගන්න පුළුවන් වුණා. ඉතින් අද අපි දැනගත්තා කොහොමද හරියට මේකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරගන්නේ කොහොමද මේ ලේයර්ස් අතර සවුන්ඩ් බැලන්ස් කොහොමද කරන්න කියලා ඔයා අද දැනගන්නද. ඉතින් මේ වීඩියෝ වටිනා කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මෙතන පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් අනිවාර්යෙන්ම ඔබලා මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ bell icon එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒකත් ක්ලික් කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්
ඔයාලට notification එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. අපි නම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් මන්ට හම්බෙමු. තවත් Adobe Premiere Pro tutorial එකකින්. හැමෝටම සුබ දවසක්.